ආයුබෝවන් මම තරුෂ මිලින්ද Circuito’21 ප්‍රදර්ශනය සඳහා මා විසින් ඉදිරිපත් කරන නිර්මාණය තමයි මේ තියෙන්නේ. මේ නිර්මාණයේ අරමුණ තමයි දැන් රටේ පවතින වසංගත තත්ත්වයට අනුව අපි නිතර සෙනඟ ගැවසෙන ස්ථානයකට ඇතුළු වෙද්දී අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඒක තමයි අපේ අත් දෙක හොඳට පිරිසිදු කර ගන්න ඕනේ. ඒ වගේම අපේ ශරීර උෂ්ණත්වය බලා ගන්න ඕනේ. නිතරම සෙනඟ යන තැනකදී මේක පොඩ්ඩක් වෙලාව යනවා. ඒ වගේම කාර්යක්ෂමතාව අඩුයි. සෞඛ්‍ය ආරක්ෂිත බවත් අඩුයි. මෙම නිර්මාණය මගින් ඒ ක්‍රියාවලි දෙකම ස්වයංක්‍රීයව සිදු කර ගන්න පුළුවන්. ඒ වගේම අපේ ශරීර උෂ්ණත්වය සෙල්සියස් අංශක 37ට වඩා වැඩි වුණොත් මේ තියෙන බසරේ ක්‍රියාත්මක වී අපිට ඒ බව දැනුම් දෙනවා. හරි. අපි දැන් බලමු කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා. මෙහිදී අපේ ශරීර උෂ්ණත්වය සෙල්සියස් අංශක 37ට වඩා වැඩි අවස්ථාව නිරූපණය කිරීම සඳහා මම උණු ජලය භාවිත කරනවා. මේදී මම යොදාගත් තාක්ෂණය ගත්තොත් මේකේ ප්‍රධාන වශයෙන් ක්‍රියාවලි දෙකක් සිදු වෙනවා. එකක් තමයි උෂ්ණත්වය මයින ක්‍රියාවලිය සහ අනිත් එක සැනිටයිසර් වෙන ක්‍රියාවලිය. මෙතනදී උෂ්ණත්වය මයින ක්‍රියාවලියට මෙතන තියෙන non contact thermometer sensor එක පාවිච්චි කරනවා. එතනින් ගන්න පාඨාංකය මෙතන තියෙන OLED display එකෙන් අපි නිරූපණය කරනවා. මෙතනින් ගන්න උෂ්ණත්වය සෙල්සියස් අංශක 37ට වඩා වැඩි වුණොත් බසර් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒ බසර් එක ඔන් වෙලා ඒක දැනුම් දෙනවා. ඒ ක්‍රියාවලිය පාලනය කරන්න මම Arduino Uno board එකක් භාවිත කරලා තියෙනවා. දෙවෙනි එක තමයි සැනිටයිසර් වෙන එක. සැනිටයිසර් වෙන එකට IR sensor එකක් සහ ට්‍රාන්සිස්ටර් එකක් සහ DC motor එකක් පාවිච්චි කරලා තියෙනවා. IR sensor එකට අතලං කරද්දී එතනින් එන සිග්නල් එක ට්‍රාන්සිස්ටර් එකෙන් ස්විච් එකක් විදිහට පාවිච්චි කරලා DC motor එක ඔන්න විදිහට පාවිච්චි කරලා තියෙනවා. මෙහිදී මේ ස්ට්‍රක්චර් එක හදාගන්න මම පාවිච්චි කරලා තියෙන්නේ PVC බඩ. ඒවා හීට් ගන් එකකින් රත් කරලා හැඩගස්සලා තමයි හදලා තියෙන්නේ. මේකේ විදුලිය සැපයීමේ ක්‍රියාවලියට මම පාවිච්චි කරලා තියෙන්නේ 5 volt phone charge එකක්. ඒකෙන් අපිට අවශ්‍ය විදුලිය මේක සපයා ගන්න පුළුවන්. මෙහිදී මම භාවිත කරලා තියෙන ක්‍රමවේදයක් තමයි අපේ සැනිටයිසර් කරගද්දී මෙතන තියෙන thermometer sensor එක එළවෙලා තියෙන අපේ මැණික් කටුවට. ඒකට හේතුව තමයි අපේ මැණික් කටුවේ උෂ්ණත්වය අපේ අවට පරිසර උෂ්ණත්වය සමග වෙනස් වීමේ ප්‍රවණතාවය අඩුයි. අපේ නළලේ උෂ්ණත්වය ගත්තොත් පරිසර උෂ්ණත්වයත් එක්ක ඉක්මනින් වෙනස් වෙනවා. ඒ කියන්නේ අපේ ශරීර උෂ්ණත්වයත් එක්ක අඩු හෝ වැඩි වෙන්න පුළුවන්.